හායි යාළුවනේ, මේ මම දැන් මේ සෙල්ලම් කරලා ආව විතරයි හරිද? ගියා හිමීට මයික් එකත් ගහගත්තා හරිද? ගොඩ දවසකින් අපේ මේ වයිෆ්ව අවුස්සන්න බැරුව ගියා හරිද? ඒක හින්දා මේ පොඩි අවුස්සන වීඩියෝ කෑල්ලක් දෙන්න යන්නේ හරිද? මම ඉන්නකෝ බැට් එක කරලා තියෙනකම් මෙතන සද්ද නොකර. මෙයා මේ මහ රෑ වැස්ස හරිද? අපි සෙල්ලම් කරලා ආවේ හරිද? බැට් එක තියෙන මෙතනින් හොරෙන් සද්ද නොකර හරිද? බැල්කනියේ ගිහිල්ලා වතුර දානවා මේ සීතේ. වැස්ස වෙලේ සීතලේ මල් පැල වලට වතුර දානවා හරිද? අපි පොඩි බයිටක් දෙමු. මයික් එකත් ගහගත්තා. සද්ද කරන්න එපා ඕකේ. ඔහොම ඉන්න. බැක් කැම් එක දාමු. සද්ද කරන්න එපා. මේ අර ඒ මොකද කරන්නේ? දැන් දාවේ. දැන් දාවේ කියන්නේ? ආ මේ රෑ 11ට සීතලේ මොනා කරන්නේ? ඒ ඇයි ඇයි මේ පැල වලට වතුර දාන පොට්ටේද? පැල වලට වතුර දාන නෙමෙයි මේ වැස්සනේ හොඳටම දැන්. ඉතින් මේවට මේවා වෙන්නේ නෑනේ පැල ටික මැරිලා ගියොත් තාච්චි දෙන්න දෙන්න මං දැන් මං දාන්න. ඉව්වද? ඔව් ආ? උයලා දෙන්න. අනේ පව් මගේ මැණික මහන්සිලා වැට්ටත් ගිහිල්ලා ඇවිල්ලා දෙන්න මං දාන්න වතුර දාන්න. ඔයාට ඉතින් මැච් දෙන්න ඔය වතුර අනිත් සීතයි සීතයි හැලේ ඇඟේ හැලේ සීතයි. සීතල අනිත් එක මේ වතුර සීත වතුර අනේ මන්ද මැණිකේ. ආ දෙන්න දෙන්න කෑ ගහන්න එපා මිනිස්සු ඉන්නවා දෙන්න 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 දෙන්න. ඔයාව සත පහකට වශු වෙන්නේ ඒ කියන්නේ මේ මොකද ඔය කරන්නේ? සීතයිද? ආ සීතද? ඔයා සීතට ආසයිනේ. මොන හරි කියන්න. ඇයි රවන්නේ? මේ සීතයි මේ ඉන්න බැරුව ඉන්නේ. ඉතින් කමක් නෑ පොඩ්ඩක්. මේ ගොඩ දවසින් ඔයාට මුකුත් කරන්නත් බැහැ නෑ මිනිස්සු බලන් ඉන්නවා. මිනිස්සු බලන් ඉන්නවා මොන හරි කරන්න කියලා දාලා තිබ්බ තේරුණාද? පව්. ආ සීත නෑ මේ වතුර. සීතයි සීතයි. ඒයි ඒයි මේ මිනිස්සු ඉන්න කෑ ගහන්න එපා. ඇයි රවන්නේ? ආ? මැච් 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 වලින් තොර ජීවිතයක් නෑ. ඒවත් කරලා ඇවිල්ලා දේවලුත් කරන අපේ මේ මේ ඒක නෙමෙයි හොඳම කතාව. කට්ටිය කිව්වා අර අයිස්ක්‍රීම් කන දවසේ වතුර ගැහුවානේ. දැන් වතුර ගැහ මේ ඇඟ දිගේ වැක්කිරෙත් තමයි යාළුවනේ සීත තියෙන්නේ. යන්න යන්න ගිහිල්ලා. පව්. දැන් ඔයාට මොකද කියන්න තියෙන්නේ? දැන් මේක ඔයාට දෙන්නේ නෑ. මොකක්ද දන්නවද? දැන් මුකුත් දෙන්නේ නෑ ඔයාට. මුකුත් දෙන්නේ නෑ ඔයාට දැන් මං. මේ සීතේ මාව වැවුලනවා. යන්න යන්න ගිහින් ඇඳුම් මාරු කරන්න. ගිහින් ඇඳුම් මාරු කරන්න. ගිහින් ඇඳුම් මාරු කරගන්න. දෙන්නකෝ. මොකද්ද?